ආයුබෝවන් පොල් එලි කපන මැෂින් එකේ හදවත බඳු දෙයක් තමයි මෙන්න මේ පිහිතලය කියලා කියන්නේ. මෙන්න මේ කැපුම් පිහිතලය හරියට තිබුණ නැති වුණොත් ඔයාලට පොල් එලි හරියට කපන්න වෙන්නේ නැහැ. ඉතින් කොකෝ රිම්ස් ලංකා ආයතනය බලන්න පුළුවන් වසර ගාණක් අත්දැකීමෙන් තමයි මෙන්න මේ තල නිෂ්පාදනය කරන්නේ. ඉතින් මේක ඉතාමත් හොඳ හයි කාබන් එකකින් තමයි අපි නිෂ්පාදනය කරන්නේ. ඒක තමයි කොකෝ රිම්ස් ලංකා මැෂින් වල පොල් එලි කැබලි ඉතාමත් උසස් තත්ත්වයේ ගුණාත්මක භාවයෙන් වැඩි විදිහට ඔයගොල්ලන්ට ලබා ගැනීමේ හැකියාව තියෙන්නේ. ඉතින් මේ පිහිතලේ තියෙන විශේෂත්වය තමයි මෙන්න මෙතන ඉඳලා මෙන්න මෙතක්. ඒ කියන්නේ අඟලක ප්‍රමාණයක් යනකම්ම මේක අපි පන්නරේ තියලා තියෙනවා. ඉතින් ඒ කියන්නේ ඔයගොල්ලොන්ට පොල් එලි ලක්ෂයක් යනකම් මේ පිහිතලේ ඉතාම පහසුවෙන්ම වැඩ කර ගැනීමේ හැකියාවක් තියෙනවා. මේ තලෙන් මෙතන ඉඳන් මෙතෙන්ට පොල් එලි කපලා ඉවර වුණාට පස්සේ නැවත පන්නරයක් තියන්න පුළුවන් මෙතන ඉඳන් මෙතෙන්ට. ඒ කියන්නේ පොල් එලි ලක්ෂ එකහමාරක් විතර යනකම් ඔයගොල්ලොන්ට මේ තලේ පාවිච්චි කර ගැනීමේ හැකියාවත් එක්ක තමයි අපි මේ තලේ නිෂ්පාදනය කරලා තියෙන්නේ. දැන් ගොඩක් තැන්වල තියෙන එකම ප්‍රශ්නයක් තමයි පොල් එලි කපන මැෂින් එකක් ගත්තාම අද හම්බ වෙන අපිට පිහිතල ජෝඩුව මිලිමීටර් 3යි. හැබැයි ඊළඟට අපි මාස දෙක තුනක් ගිහිල්ලා ඉවරලා අපිට ආය තලයක් ගන්න ගියාට පස්සේ අපි ඒ ආයතන වලින් කතා කරලා පිහිතලයක් ඉල්ලනකොට ඔන්න පිහිතලේ ඝනකම ඇවිල්ලා මිලිමීටර් 4යි 5යි. එතකොට පොල් එලි කැබලි වල අර සයිස් එක වෙනස් වෙලා යනවා. එතකොට අපි කපන පොල් එලි කෑලි වල ගුණාත්මක භාවය නැතු වෙනවා. මොකද මේ පිහියේ ඝනකමත් එක්ක තමයි පොල් එලි කෑල්ලේ තියෙන සයිස් එක වෙනස් වෙන්නේ. ඒක නිසා කොකෝ රිම්ස් ලංකා ආයතනයේ එහෙම වෙන්නේ නෑ. ඔයගොල්ලන්ට පිහිතලයක් ගන්නකොට අද දෙනවා නම් මිලිමීටර් 3, ඔයගොල්ලෝ ජීවිතේ අවුරුදු 10ක් අපෙන් මැෂින් ගන්න බලාපොරොත්තු වෙලා ඉන්නවා නම් අවුරුදු 10ක් යනකම් වුණත් මේක මිලිමීටර් 3න්ම තමයි ගන්න පුළුවන් වෙන්නේ. ඒ කියන්නේ ක්වොලිටි ඒවත් මැටීරියල් වලවත් වෙනසක් අපි සිදු කරන්නේ නෑ. ඔයගොල්ලන්ට එකම තලයේ තමයි ලබා ගැනීමේ හැකියාව තියෙන්නේ. ඉතින් එහෙනම් කතා කරන්න 077යි 360යි 90 28ට රුපියල් 6500 වෙන්නේ අපේ මැෂින් එකක් ගන්න කෙනෙකුට මේ පිහිතල් ජෝඩුව ලබා ගැනීමේ හැකියාවක් තියෙනවා. බලන්න මේකේ තව වුණත් අපි ගහලා තියෙන විදිය මැෂින් එකෙන්මයි ගහලා තියෙන්නේ. මේක වෙල්ඩින් වලින් දාලා පුච්චලා අපි හදලා නෑ. අපි මේ තලය නිෂ්පාදනය කරන්නේ හීට් ට්‍රීට්මන්ට් ප්‍රොසීජර් එක හරියට ඉගෙනගෙන හරි ටෙක්නොලොජි එකට. ඉතින් සෙල්සියස් අංශක 18 රත් කරලා ඉවර වෙලා තමයි මේකේ අපි පන්නරේ අඩු කරලා තියෙන්නේ. ඒක නිසා හරියටම දැනගෙන මේවා කරොත් තමයි ඒ පොල් එලි කෑලි වල ගුණාත්මක භාවය අපිට හරියටම දැනගන්න පුළුවන් වෙන්නේ. එහෙනම් රුපියල් 6500 වෙන්නේ ඕන වෙලාවක එනි ටයිම් ඔයගොල්ලන්ට ලබා ගැනීමේ හැකියාවක් තියෙන පිහිතලයක් ගෙදරටම ගෙන්වා ගැනීමේ හැකියාවකුත් තියෙනවා. කතා කරන්න 077යි 360යි 90 28 කොකෝ රිම්ස් ලංකා ආයතනයට.